මම අපේ අතරින් වෙන්වෙච්ච සංගීතාචාර්ය සංගීතඥ අපේ ඉතාම සුහද මිතුරෙක් ලෑනල් ලේනවත්ත මහත්මයා. ඉතින් එතුමාගේ වියවෙන් තුන් මාසයක් පිරීමේ නිමිත්තෙන් මේ කරන සංගීතමය සංග්‍රහය සංගීතමය දානමය පින්කම හරි වැදගත් හැටියට අපි සලකනවා. මම බෞද්ධයෙක්, මගේ බෞද්ධ ප්‍රතිපත්ති අනුව මම එතුමාට නිවන් සුව ප්‍රාර්ථනා කරනවා. ප්‍රථමයෙන්ම මම අද වාදනය කරන්න බලාපොරොත්තු වෙන්නේ බොහොම ජනප්‍රිය ගීත ගොඩාක් නිර්මාණය වෙලා තියෙන ජින්ජුටි කියන රාගයෙන් මේ කෙටි වාදනයක් ආලාප කරලා මම මේ රාගයේ රසවිඳීමට පහසු වීම සඳහා ඒ රාගයේ පදනම් කරගෙන නිර්මාණය වෙච්ච ගීත සමහරක් ගීත වාදනය කරනවා ඉස්සෙල්ලා. එතකොට ඒ රාගයේ රසවිඳීමට පහසු වෙනවා. ඒක එහෙම නෙවෙයි කියලා පස්සේ දෙවනුව කාල වේලාව බලලා පහඩි රාගයෙන් දුහුන් එකක් වාදනය කිරීමට බලාපොරොත්තු වෙනවා. තබ්ලා වාදන සහායට මේ කලායතනේ මෙහෙවන අපේ මදු කුමා මදුවන්ත කුමාර ලියනවත ඉන්නවා. අපේ එතුමාටත් බොහොම ස්තුතිවන්ත වෙනවා මේ වැඩේ සංවිධානය කරලා මේ වැඩ පිළිවෙල මෙහෙම පැවැත්වීම ගැන බොහොම ස්තුතියි. ජිංජුටි රාගේ කමාචිතාටෙන් එන්නේ සරමබ දනිබදත සනේදපමග සරග සනේදා පදත පදදරග සරමග රිගරි පමග සරගත මට ගායනය කන්න බන්න රාගේ අඳුරගන්නයි කිව්වේ. සරිමපා ධනිපද සහ කෝමලනී සනී දපා මාගා සරිග සා
ඩියුටිරාගේ පොඩ්ඩක් මම හිතන්නේ කනට වැටුණා. මම බලන්න මේ සරල නිර්මාණ රාශියක් තියෙනවා මේ ඒ රාගය නම් කරගෙන අපිට සිංදුම වාදනය කර කර ඉන්න වෙලාවක් නැහැ. ඒ නිසා මම අපි කෙටි ශාස්ත්‍රීය වාදනයකට යමු. Thank you.
මම පහඩි දෝන් එකක්